මැතිවරණ වියදම් නියාමන පනත යටතේ පක්ෂවලින් අදහස් විමසීම ගත්තා මේ මැතිවරණේ වියදම් කිරීම සම්බන්ධයෙන් සියලුම පක්ෂ පහේ සම්බන්ධ වෙලා හිටියා ඒ සම්බන්ධයෙන් ගිය වතාවේ වගේ එලිපිට අදහස් විමසීමක් නෙමෙයි මං හිතන්නේ වෙන්වෙන්ම රහසිගතව ඒක ලියලා දෙන්න කියලා සෑම පක්ෂයකටම කිව්වා ඉතින් හැම පක්ෂයක්ම ලියලා දුන්නා ඒක මොන තත්ත්වෙන් තියනවද කියලා කියන්න අපි දන්නේ නැහැ ඉතින් අපි බලන් ඉන්නවා ගරු සභාපතිතුමාලා ලේකම්තුමා පක්ෂ ලේකම්වරු කැදෙව්වා කැදවලා ඉදිරි මැතිවරණයේ සම්බන්ධව විශේෂ සාකච්ඡාවක් කරා. මේ අවස්ථාවේදී සියලු අපේක්ෂකයන්ගේ අයවැය සම්බන්ධව අඩුම ගානේ වේදන් ප්‍රමාණය එක් එක් අපේක්ෂකයන්ගේ පැහැදිලිව ගෙනවිද්දෙන්ද කිව්වා. නීතිය ගරු කරමින් වැඩ කටයුතු කිරීමට අපි එකඟ වෙනවා.